Hello guys, ඉතින් අද voice over එකකින් තමා මේ vlog එක අරගෙන vlog number 6. ඉතින් අද අපි ගියා Costco එකට බඩු වගයක් බලන්න. ඉතින් අපි drones බැලුවා මෙතන අපි DJI Air 3S එකක් තමා ගන්න බැලුවේ. හැබැයි තිබුණේ නැහැ. Air 3 එකක් විතරයි තිබුණේ. ඉතින් ඊට පස්සේ ගියා ඇක්ෂන් කැමරා පැත්තට. මේ තියෙන්නේ X4 එකක් Insta 360. ඉතින් මේක ගොඩක් ගණන් අඩුයි. සාමාන්‍ය රුපියල් 90,000 ලක්ෂයත් අතර තමා ගාන වුණේ. ඉතින් බැලුවට Insta 360 මම ගත්තේ නැහැ. ඊට පස්සේ පොඩ්ඩක් රවුමක් දාලා චොක්ලට් ටිකක් එහෙම අරගෙන ගියා අපි ඩිකැතලොන් එකට. පේනවනේ තියෙන අයිටම්ස් ගොඩ ට්‍රෙකින්, හයිකින් සහ ඇඩ්වෙන්චර්ස් වලට ඕනේ හැමදේම මෙතන තියෙනවා. කට්ටිය තව බඩු වගයක් ගන්න අතරතුර මම පොඩ්ඩක් රවුමක් ගහලා ගත්ත පොඩි කැප් එකක්. මෙන්න මේ තියෙන්නේ ඒ කැප් එක. ඉතින් මේ කැප් එක මම ගත්තේ මතක තියාගන්නත් එක්ක. මොකද මම කැප්ස් එකතු කරනවා. ඉතින් මේ වීඩියෝ එක මෙතනින් ඉවරයි. හම්බෙමු ඊළඟ වීඩියෝ එකෙන්.